අනේ. Excuse me, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? මම ස්ට්‍රීට් මැජික් කරනවා. මැජිෂියන් කෙනෙක්. ඔයාලට ටයිම් එක තියෙනවා නම් මැජික් එකක් කරාට කමක් නැද්ද? පළවෙනියටම මං ගාව තියෙනවා කාඩ් පැක් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ කාඩ්ස් එකට එකක් වෙනස් කියලා. මොකද්ද ඔයාගේ නම? හසිනි. හසිනි සාමාන්‍යයෙන් අපි මැජිෂියන්ස්ලා හැටියට කැමති ෆ්ලොරිෂස් කරන්න. හරිද? ෆ්ලොරිෂස් කියන්නේ දැන් මං එහෙම කැමති දෙයක් තමයි සාමාන්‍ය එක අතක තියෙන කාඩ්ස් අනෙක් අතට ෆ්ලයි අවුට් කරන්න, ඒ අතට අරගන්න කාඩ් එක ඊට පස්සේ ආයෙ සැරයක් ඔය විදිහට ෆ්ලයි අවුට් කරන්න, ඔය වගේ දේවල් වලට ආසයි. හරිද? දැන් ඕකම මං ඔයාලට මැජික් එකක් හැටියට කරලා පෙන්නන්න යන්නේ. හරිද? එතෙන්දී ඇත්තටම මං කාඩ් දෙකක් ලෑස්ති කරගත්තා. ආසියාලා දෙන්නෙක්. හරිද? එක්කෙනෙක් කලාබ රාශියා, අනෙක් එක්කෙනා හාර්ට් රාශියා. කාඩ් එහෙම සෙල්ලම් කරනවද? ආ නම් දන්නවා ඉතින් එහෙනම්. හරිද? නැත්තම් ගහේ හાર્ට් එකේ. හරිද? කාඩ් දෙක චෙක් කරලා බලන්න නෝමල් කාඩ් දෙකක්ද කියලා. හරි. ශ්‍රී ලංකාවේ චීනයේ නිෂ්පාදිත, චීනයට වික්කා. හරිද? කොහොම හරි හාර්ට් කලාබ රාශියා. මං පෙන්නන්න එක් ගානේ. හරිද? එක්කෙනෙක් හාර්ට් ආසියා, අනෙක් එක්කෙනා කලාබර ආසියා. අපි දැන් කරන්නේ මේ කාඩ් දෙක ඉස්සෙල්ලාම රිඩ් ඔෆ් කරන එක. එක් කරන්නේ මෙහෙමයි. කැමැත්ත තැනකින් ඇති කිය. ඇති. එකයි. තව තැනකින්? ඇති. හරි. මේ කාඩ් දෙක එකකට එකක් ගෑවෙන්නේ නෑ. හරි. මේ කාඩ් දෙක එකට එකක් ගෑවෙන්නේ නෑ. අපි දැන් චෙක් කරලා බලමු කාඩ් පැක් එකේ ඊළඟට තියෙන කාඩ් එක මොකද කියලා. හරිද? මං කැමති ඒක සාමාන්‍ය පික්චර් කාඩ් එකක් වගේ වෙනවා නම් අපි බලමු. ඊළඟට තියෙන්නේ හරි කමක් නෑ. රුවිත ජේ. ඒකත් කමක් නෑ. ඒ දෙකයි ජේ එකයි. හරි වෙනස් වෙලා තියෙන්නේ. හරි. කොහොම හරි. රුවිත ජේ මං කරන්නේ ඒක මගේ දකුණු අතට. හරිද? ඔයාලගේ වම් අත කියලා කියන්නේ මගේ දකුණු අත. හරිද? ඔයාලගේ වම මගේ දකුණ. මං කරන්නේ දකුණු අතට ගන්නවා. පොඩි දෙයක් වෙන්න යන්නේ. හොඳට බලා ගන්න. හරි. රුවිත ජේ දකුණට වම් අතේ තියෙන ආසියාලා දෙන්න. මං පොඩි මෝෂන් එකක් කරන්න යන්නේ මේ කෙළවරට වෙලා තියෙන කාඩ් එක බලා ගන්න. හරි. 1 2 හරි. එක ඒ එකක් ආවා. හරි. මගේ අතේ ජේ තියෙද්දි ඒ එකක් ආවා. ඔයා හිතන හැටියට එන්න ඇත්තේ රෙඩ් එක්කෙනාද බ්ලැක් එක්කෙනාද? රෙඩ් එක්කෙනා. ඇත්තටම කියනවා නම් ඒලා දෙන්න. මං කිව්වේ මං කැමති එක් අතකින් අනික් අතට කාඩ් ගන්න අනික් අතෙන් මේ අතට යවන්න එහෙම කියලා. එහෙනම් මට කියන්න මං මේ අතෙන් ආසියාලා දෙන්න මේ අතට ගත්තා නම් ජේ කොහෙද ඉන්න ඕනේ? හරියට හරි. ජේ මෙතන ඉන්න ඕනේ. හරිද? මේ බලන්න. මේ ඇවිල්ලා කලාබ රාශිය. හරිද? මේ ඇවිල්ලා හාර්ට් රාශිය. මට ජේ එළියට ගන්න පුළුවන්. 1 2 ගන්න බලන්න කාඩ් එක. චෙක් කරලා බලන්න. හරි. මෙහෙමයි. මේක ඇත්තටම ඔයාට වුණත් කරන්න පුළුවන්. හරිද? ඔයා මේ මට අර ඉස්කෝලේ කාලේ නියපොතු පෙන්නන්න වගේ ඔහොම අත පෙන්නන්න. හරිද? මං කරන්නේ අත් දෙක මේ අතට හරවනවා. හරිද? ඔයා ලෙෆ්ට් හැන්ඩඩ් ද රයිට් හැන්ඩඩ් ද? රයිට් හැන්ඩඩ්. හරි ඔහොම තියාගන්න. හරිද? කාඩ් දෙක දෙන්න. නෑ නෑ. මුකුත් වෙලා නෑ කෑ ගහන්න එපා. හරිද? එහෙමයි. මට ඕනේ ඔයා දැන් අත මෙහෙම වේව් කරන්න. එහෙම වේව් කරද්දි මේ දෙන්න පියාඹලා යනවා. මේක මෙහෙම කරන්නේ හිමීට ඔහොම ඔහොම කරන්න. ඔය අතෙන් නෙවෙයි දකුණු අතෙන්. හරි? හිමීට කරන්න. අනේ. රබර් කැරපොත්තේ. ලැංගි කල් this. ඔව්. ඒ සීන් එක. ඔව් ඔව් ඔව්. ඒකයි සීන් එක.